උදේම ඇහැරිලා දත් මැද මැද ඉන්නකොට මට මගේ කුපාඩි යාළුවගෙන් කෝල් එකක් ආවා. ඔව් ගියේ බං. අර තරිඳුවා AI වලින් කෙල්ලෙක් එක්ක ඉන්න ෆොටෝ එකක් හදලා දාලා බං. අප්පට සිරි එහෙමද? ඔව් බං. උට පට්ට ලයික් තොගයක් වැටලා තින්නේ ඒකට. ඒ එහෙනම් අපිත් හදලා දාමු බං. ඔව් බං. අපිත් AI වලින්වත් කෙල්ලෙක් හොයාගමු. ඉතින් ලයික් ගොඩක් ගන්න ඕන නිසා මාත් ධෝනි කෙනෙක් එක්ක ඉන්න ලස්සන ෆොටෝ එකක් හදන්න තමයි දැන් හදන්නේ. අප්පට සිරි. ඒකනම් සුපිරියට ආවා. දැන් බලමුකෝ කාගේ එකටද වැඩියම ලයික් එන්නේ කියලා. ශානක ඉක්මනට මෙහාට එන්න. පොඩ්ඩක් ඉන්න මේ දැන් එනෝ. අනිවාර්යෙන් ෆොටෝ එක දැකලා වෙන්න ඇති. ඒක AI කියලා පැහැදිලි කරලා දෙන්න වෙන්න දැන් ඉතින්. ඇයි තාත්තේ කතා කළේ? මොකද්ද මේ දාලා තියෙන ෆොටෝ එක? අයියෝ ඒක AI වලින් හදපු ෆොටෝ එකක් නේ. මං දන්නවා ඒක AI කියලා. කවුද මේ ඉන්නේ කෙල්ල? ආ එයා ජුවලරි ඩිසයිනර් කෙනෙක් තාත්තේ. ආ එහෙමද? එහෙනම් මෙතනින් පොඩ්ඩක් ඇවිත් වාඩි වෙන්කෝ. උඹ හිතුවද මං මෝඩයෙක් කියලා? ඒ ඉන්නේ ජුවලරි ඩිසයිනර් කෙනෙක් නෙමෙයි. තාත්තේ කොහොමද දන්නේ එයා ජුවලරි ඩිසයිනර් කෙනෙක් නෙමෙයි කියලා?